අපිට පෙන්නන්න කියනවා 2යි cos 60 ඍණ θ ඍණ cos θ බෙදීම sin θ සමානයි මුල 3යි කියලා. අපි මුලින්ම ගන්නවා cos 60 ඍණ θ. අපි දන්නවා cos A ඍණ cos B කියන්නේ cos A වතාවක් cos B ධන sin A වතාවක් sin B. එහෙනම් අපි මේකට ආදේශ කරොත් A කියන්නේ අංශක 60යි B කියන්නේ θ. එතකොට එනවා cos 60 වතාවක් cos θ ධන sin 60 වතාවක් sin θ. අපි දන්නවා cos 60 කියන්නේ භාගයයි sin 60 කියන්නේ මූල 3 බෙදීම 2යි. ආදේශ කරාම එනවා cos 60 ඍණ θ කියන්නේ භාගයයි cos θ ධන මූල 3 බෙදීම 2යි sin θ. අපි දෙපැත්තම දෙකෙන් වැඩි කර ගන්නවා. එතකොට එනවා දෙවාරයක් cos 60 ඍණ θ සමානයි දෙවාරයක් වරහන් ඇතුලේ භාගයයි cos θ ධන මූල 3 බෙදීම 2යි sin θ. දකුණු අත පැත්තේ දෙකට හරේ තියෙන දෙක සුළු වෙන. එතකොට එනවා දෙවාරයක් cos 60 ඍණ θ සමානයි cos θ ධන මූල 3යි sin θ. අපි දෙපැත්තෙම cos θ අඩු කරනවා. එතකොට එනවා 2යි cos 60 ඍණ θ ඍණ cos θ සමානයි cos θ ධන මූල 3යි sin θ ඍණ cos θ. එතකොට එනවා දෙවාරයක් cos 60 ඍණ θ ඍණ cos θ සමානයි මූල 3යි sin θ. අපි දෙපැත්තම sin θ කින් බෙදෙනවා. එතකොට එනවා දෙවාරයක් cos 60 ඍණ θ ඍණ cos θ බෙදීම sin θ සමාන වෙන මූල 3යි sin θ බෙදීම sin θ. එතකොට අපිට ගන්න පුළුවන් උත්තරේ 2යි cos 60 ඍණ θ ඍණ cos θ බෙදීම sin θ සමානයි මූල 3යි.